ආයුබෝවන් සුබ දවසක් යාළුවනේ ඔයගොල්ලෝ අද සුපුරුදු පරිදි SL print mirror channel එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් අද ඔයගොල්ලන්ට අරන් ආපු අලුත්ම විශේෂ වීඩියෝ එක තමයි screen print පාවිච්චි කරලා කොහොමද ෆයිල් cover එකක් print කරගන්න කියන එක. ඉතින් මේ ෆයිල් cover එක print කරන්න ලේසියෙන්ම screen print පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ ෆයිල් cover එක print කරගන්න අමතර වෙනත් offset වගේ machines වලින් print කරන්න පුළුවන්. නමුත් ඔයාට මේ සඳහා විශාල මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා වගේම ලොකු quantities ඔයාලට print කරන්න වෙනවා. ඉතින් මේ screen print පාවිච්චි කරන එකේ වාසිය තමයි ඔයාට පොඩි ප්‍රමාණවල වුණත් print කරන්නට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒක කරන්නට පුළුවන් ලේසියෙන්ම මේ screen print කරද්දී. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක බලන්න. එතකොට ඕගොල්ලන්ට කියන්න තව දෙයක් තියෙනවා යාළුවනේ. මම අනිවාර්යයෙන්ම ඉදිරියේදී screen print පිළිබඳව තව විස්තරාත්මක වීඩියෝස් ඔයගොල්ලන්ට අරන් එනවා. එතකොට ඔයගොල්ලෝ අපිත් එක්ක අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න. ඒත් එක්කම අලුත් යාළුවෙක් නම් අනිවාර්යෙන් අපිව subscribe කරලා තියාගන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපි වැඩි කතා කර අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි ෆයිල් cover එකක් අපි screen print පාවිච්චි කරලා print කරගන්නේ. එතකොට ඔයගොල්ලන්ට මම තව කීපයක් පෙන්නන්න. මෙන්න මේ වගේ මෙන්න මේ cards අපි print කරන්නේ screen print පාවිච්චි කරලා. ඉතින් ඔයාලට මම screen print ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කියන්නේ එක අත්‍තරම කිව්වොත් සම්පූර්ණ වීඩියෝ එකක් තනි වීඩියෝ එකකින් කරන්න ටිකක් අපහසුයි. නමුත් වීඩියෝස් දෙක තුනකින් හරි ඉස්සරහට කොහොමද මේ screen print කරන්න කියන එක පැහැදිලිවම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අපි අරන් එනවා. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ අපිත් එක්ක හැමදාම රැඳිලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.